Hi guys, අපි අද කතා කරමු ඔයාලගේ හිතේ තියෙන ආර්ට් එකක් කොහොමද AI පාවිච්චි කරලා ජෙනරේට් කරගන්නේ කියලා. මුලින්ම ඔයාලා ඔයාලගේ බ්‍රවුසර් එකට යන්න. මම Chrome එකට යනවා. මේකේ ගහන්න Leonardo AI කියලා. එතකොට ඔයාලට මෙන්න මේ වගේ සර්ච් රිසල්ට් එකක් වැටෙයි. ඒකේ පළවෙනි ලින්ක් එක ක්ලික් කරන්න. ඔයාලා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට යනවා. ඊට පස්සේ මේ ලොන්ච් ඇප් කියලා තියෙන්නේ. අන්න ඒක ක්ලික් කරන්න. මෙතනින් ඔයාලට මේකේ මුලින්ම ඇකවුන්ට් එකක් සයින් අප් කරගන්න තියෙනවා. මම මේක Google දෙනවා. ඉතින් ඔයාලට ඔයාගේ ඇකවුන්ට්ස් ටික පෙන්නයි. මම මගේ පළවෙනි ඊමේල් එක යටතේ ලොග් වෙනවා. පොඩි වෙලාවකින් ඔයාව ඇප් එකට ලොග් වෙයි. හරි. මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි වෙබ්සයිට් එක විදිහට අපිට බලා ගන්න ලැබෙන්නේ. මෙතන ඔප්ෂන්ස් ගොඩක් ඔයාලට බලා ගන්න පුළුවන්. අපි අද කතා කරන්නේ කොහොමද රියල් ටයිම් AI photo එකක් ජෙනරේට් කරගන්නේ කියලා. මේ රියල් ටයිම් ජෙන් කියලා තියෙන්නේ. අන්න ඒ ඔප්ෂන් එක ක්ලික් කරන්න. හරි. ඊළඟට ඔයාගේ හිතේ තියෙන දේ මේකේ ටයිප් කරන්න. මෙතන ටයිප් කරන්න. මම දැන් black cat කියලා ගහන්නම්කෝ. ඔයාලට පේනවා ඇති මම මේ ටයිප් කරන ස්පීඩ් එකෙන්ම මේකේ ෆොටෝ එකක් ජෙනරේට් වෙනවා. බලන්නකෝ. ඔයාලට කැමති ෆොටෝ එකක් මෙන්න මේ විදිහට ක්‍රියේට් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. මේක ඊට පස්සේ ඔයාලට එක එක ඔප්ෂන් වලින් මේ ෆොටෝ එකේ ඩිසයින් එක වෙනස් කර ගැනීමේ හැකියාවකුත් තියෙනවා. උදාහරණයක් විදිහට මේකේ ඇනිමේ මොඩ් එකක් තියෙනවා. ඊට පස්සේ සිනමැටික් මොඩ් එකක් තියෙනවා. ඊට පස්සේ ෆොටෝග්‍රැෆි මොඩ් එකක් තියෙනවා. ඊට පස්සේ ප්‍රොඩක්ට් මොඩ් එකක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ ෆොටෝස් ගොඩක් ක්වොලිටි. ඒ වගේම ගොඩක් ෂාප් ෆොටෝස් මේකෙදි ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේක ඇත්තටම AI වලින් ජෙනරේට් කරාද කියලා හිතා ගන්න බැරි තරම් ක්වොලිටි ෆොටෝස් අපිට මේකේ පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට මේ ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන නම් මෙන්න මේ ඩවුන්ලෝඩ් අයිකන් එක තියෙන්නේ. අන්න ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන මේ බාගන්න කියන ඔප්ෂන් එක ක්ලික් කරන්න. හරි. ඔයාලට එන්නේ ෆොටෝ එක දැන් ඩවුන්ලෝඩ් වෙලා තියෙනවා. කිසිම ක්වොලිටි ඩ්‍රොප් එකක් නැතුව ඔයාලට ඒ ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාවක් තියෙනවා. හරි ගයිස්. අද වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් ඔයාගේ යාළුවන්ටත් දැන් මේක ෂෙයා කරන්න. සබ්ස්ක්‍රයිබ් කරලා පොඩි සපෝට් එකකුත් දෙන්න. Thanks for watching.